කලින් පාඩම් වලදී අපි simple present tense singular sentences ගැන ඉගෙන ගත්තා. අද අපි ඉගෙන ගන්න යන්නේ simple present tense plural sentences ගැන. simple present tense plural sentences හදද්දී එහි ඇති verb එක infinitive ස්වරූපයෙන් හෙවත් එහි මුල් ස්වරූපයෙන් තැබිය යුතුයි. ඒ වගේම ප්‍රශ්න හදද්දී do කියන verb එක ගන්නවා. do කියන verb එක ගත්තහම sentences එකේ verb එක infinitive ස්වරූපයවත් මුල් ස්වරූපයෙන් තැබිය යුතුයි. do ගත්තොත් infinitive. අපි යමු වීඩියෝ එකට.